බුදු රැස් විහිදෙන සිරිසිත සලසන සියම් දේශයේ උත්තම ධාතු වන්දනාව සහ මහා අෂ්ටවිධ පූජා පුණ්‍ය මංගල්‍යය පොදුරාජ්‍ය මණ්ඩලීය බෞද්ධ කවුන්සිලයට සියම් දේශයේ හෙවත් තායිලන්තයෙන් සියලුම මූලාශ්‍ර සහිතව ප්‍රදානය කරන ලද සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ උතුම් ශාරීරික ධාතූන් වහන්සේලා සහ බුද්ධ අගසව් සැරියුත් මුගලන් දෙනම ප්‍රධාන මහරහත් ධාතු වන්දනා පුණ්‍ය මංගල්‍යය 2026 මාර්තු මස 19, 20, 21 සහ 22 යන දිනයන්හිදී යටියන කඩවැද්දුව තුම්බෝධි මහා විහාරස්ථ පින්බිමේදී සියලුම තේවා පුද පූජා නානමුර මංගල්‍යය සමගින් පවත්වන මේ උතුම් පුණ්‍ය මංගල්‍යයට සුදු වතින් සැරසී පැමිණ ජීවමාන බුදුන් දැක සසර ගමනට පින් රැස් කර ගන්නට යටියන කඩවැද්දුව තුම්බෝධි මහා විහාරස්ථ පින්බිමට සැදැහැ සිතින් පෙළ ගැසෙන්නට ඔබ සැමට මෙත් සිතින් ආරාධනා.